Hello friends, welcome back Menuka TEC. ඉතින් අද ඔයාලට සම්බන්ධ වෙන Menuka TEC එකේ නමුත් වීඩියෝක් එක්ක. ඉතින් මේ Python tutorial මම පටන් ගත්තා ඊයේ වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඒකේ දෙවෙනි කොටස තමයි අද මේ. ඉතින් මගේ channel එකට මම මේ වගේ වීඩියෝ යන්න කලින් කියන්න ඕන දෙයක් තියෙනවා ඒක පොඩ්ඩක් කියන්න. මගේ channel එක subscribe කරන්න. ඉතින් ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මොකද කියනවා එතකොට මම දාන වීඩියෝ එක ඔයාලට ඉක්මනටම ළඟට ගෙන්න යන්න පුළුවන් ඉතින්. ඉතින් අද මම Python වල කතා කරන්න යන්නේ basic operators ගැන. Python වලින් ඉතින් හරි අපි ඒකට යන්න කලින් මම තව එකක් කියනවා මෙන්න මේ මම Java කරන්න පටන් ගන්න තියෙන ටියුටර් එක මම දැන් වීඩියෝ ඩවුන්ලෝඩ් කරගෙන යන ගමන් තියෙන්නේ ඒකත් අපි කරමු. පළවෙනි එක මම WAM save එක කරා ඊට පස්සේ NetBeans එක ඩවුන්ලෝඩ් කරන එක කරා. ඉතින් අපි බලමු කරමු ඉතින්. ඒ වගේම කියන්නේ සමහර විට සවුන්ඩ් මගේ වීඩියෝත් එක්කම නැති වෙයි මොකද ඉතින් මම දැන් එඩිට් කරන ගමන් තමයි මේ සවුන්ඩ් දෙන්නේ. ඉතින් ඒ වගේම තව මගේ තියෙන වෙබ් ඩිසයින් එකක් ඉතින් ඒක මම නැවැත්තුවා මගදී. ඉතින් මම මේකත් ඉස්සරහට කරන්නම් හරියට ෂුවර් නයිට් මේක කරන්න උත්සාහ කරන්න. ඉතින් හරි අපි දැන් කතා කරමු තව ඊවනි වීඩියෝස් එහෙමත් තියෙනවා ඉතින්. ඉතින් අද Python වල දෙවන ටියුටෝරියල් එක ඉතින් හරි. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් හරි මුලින්ම සර්ච් එන්ජින් එකට යන්න ඕන. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් normal කරගන්න. ඉතින් අපි මුලින්ම Python IDE එක open කරගන්න ඕන. ඉතින් ඒ කියන්නේ මේක නෙමෙයි PyCharm එක නෙමෙයි Python වලටම හම්බෙච්ච එක. ඉතින් මේ තියෙන එක. ඉතින් අපි ඒක open කරගමු දැන් නැලෙක් ඉන්න. ඔස්සර තත්පරයකයි. දැන් හරිය මම ඒක open දුන්නා බලමු open නේද? හරි open වුණා. ඉතින් මුලින්ම අපි බේසික් මොකක් හරි දෙමු. ඉතින් 5 ධන 8 වගේ. එතකොට 10 නැගිලි උත්තරය ආවට පේනවා. හරිද? ඉතින් අපි ඊළඟට කතා කරන්න යන්නේ කමෙන්ට්ස් ගැන. කමෙන්ට්. හරිද? ඒකට මම හැෂ් එකක් දෙනවා. හැෂ් එකක් දීලා 5 ධන 7 වගේ එකක් දෙන්න. හරි. එතකොට 12ක් කියලා ආවේ නෑ. මොකද කියනවා කමෙන්ට් අපේ මේකට බලපාන්නේ නෑ. හරිද? ඉතින් අපි ඒකට දැන් වෙනම කමෙන්ට් දෙන්න ඕන. ඉතින් අපි බලමු මොනවද දැන් මේ කමෙන්ට් කියලා. හරිද? මේ මම හැෂ් එකක් දෙනවා. හරි. ඊට පස්සේ ඇඩිෂන් කියන්නේ මොකක් හරි ධන එකතු කිරීමක් තමයි කරන්න එතන. ඉතින් මම මේකට දෙනවා 4 ධන 5. ඉතින් ඔයාලට වෙන දෙයකට 9 ආවා. ඉතින් අපි ඊළඟට යමු. ඊළඟ තමයි hash subtraction. හරි. ඉතින් ඒකට මම දෙන්නම් 4 ධන 3. sorry 4 ඍණ 3 sorry 4 ඍණ 3. ඒකෙන් එන්නේ ඒ කමෙන්ට් එකෙන් එන්නේ අඩු කරන එකක්. ඒ කියන්නේ අඩු කිරීමක්. ඉතින් ඊළඟට අපේ මල්ටිප්ලිකේෂන් කියන්නේ ගුණ කිරීම සමහරට වචන වර්ධිනවා sorry ඉතින් ඒකට. හරි අපි ඒකෙන් කරන්නේ ඉතින් ගුණ කිරීමක්. හරි මගේ හිතන්න මම අකුරක් වැරදුනා. කොහොමද? අකුරක් වැරදි මම ආයෙ ටයිප් කරනවා ඉතින්. එඩිට් කර සමහරට ඉතින් සවුන්ඩ් එක වැරදි. ඒකින් සමාවෙන්න එකට. ඉතින් ඒකට මම දෙනවා 5 ගුණ කිරීම 4. එතකොට 20යි කියලා ආවාට පේනවා ඇති. ඊට පස්සේ ඊළඟට තමයි අපේ ඩිවිෂන් කියන එක. ඉතින් මේකේ අකුර තමයි වැරදුනේ. ඉතින් මේ දෙකේම අකුරු වලද sorry ඉතින් ඩිවිෂන් කියලා ආයි දුන්නොම ඒකෙන් කරන්නේ බෙදෙන එක. ඉතින් මම 6 බෙදීම 4 දුන්නා. ඉතින් එතකොට ඔයාලට ඉන්නේ 0.5ක් එකතු කරලා දෙන්න පේනවා. ඉතින් අපිට හරියටම පූර්ණ සංඛ්‍යාව ගන්න අපිට තව කමාන්ඩ් එකක් තියෙනවා. කමෙන්ට් එකක් sorry. ඉතින් අපි ඒකට පාවිච්චි කරනවා /flow division කියන එක. හරි. ඊට මම ඒකට දෙනවා 6. මේක අනිවාර්යෙන් බෙදීමේ ලකුණු දෙකක් දෙන්න ඕන. ඉතින් මම බෙදීමේ ලකුණු 2යි මේකෙත් දෙනවා 4. ඒසොල්ට වෙනදී 1 කියලා විතරක් ආවේ. කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් විතරයි දැන්. ඉතිරි කිරීම නැහැ. ඊට පස්සේ බලමු කොහොමද ඉතුරු හොයන්නේ කියලා. ඉතුරු හොයන්න අපිට තව එකක් තියෙන එක තමයි මොඩියුලස් කියන එක. මොඩියුලස් දීලා මම දෙන්නම් 6 ප්‍රතිශත ලකුණ 2 කියන එක. එතකොට ඒ කියන්නේ 6 දෙකෙන් බෙදුවොත් එහෙම කීයක්ද ඉතුරු වෙන්නේ කියලා. ඉතින් බිඳුවයි. බිඳුවක්නේ. බිඳුව කීයක් හරි ඉතුරු වෙන්නේ නැහැ 6 දෙකෙන් බෙදුවාම. දෙකෙන් බෙදනවා ගන්නට ඒකයි. හරිද? අන්න එහෙමයි. ඊට පස්සේ මම ආයෙ දෙනවා 6 බෙදීම 4 වගේ එකක්. ඒ කියන්නේ
එතකොට ඉතුරු වෙනවනේ දෙකක්. ඒක තමයි අපි පෙන්වන්නේ. ඊට පස්සේ අපි පාවිච්චි කරන්නේ ඊට පස්සේ අපි බලමු ඊළඟට. ඒකෙන් බලන්න අපි බලය. එක්ස්පොනෙන්ට් කියන එකේ. ඉතින් මේකට අපි දෙමු 2 ගුණ කිරීමේ දෙකක් 4. කියන්නේ 2 4 වෙනි බලය වගේ එකක්. ඉතින් ඒක මම එන්ටර් කරාම ඔයාලට වෙන 16 ආවා. හරිනේ. අන්න ඒ විදිහට තමයි. ඉතින් ඊට පස්සේ අපි බේසික්ලි තියෙන මූලික ඒ කියන්නේ අවධානය දෙන්න ඕන ටික ඒ ටික දැන් ඔයාලට පේනෙයි. හරි. හරි දැන් ඔන්න ඕක තමයි අපි මුලින්ම අවධානය දෙන්න ඕන. මුලින්ම සකල වරහන් ඒ විදිහට තියෙන දේවල් දකින්න තියෙයි. ඒක පොඩක් පෝස්ට් කරන්න ඉක්මනට කරා. ඉතින් වීඩියෝ එක මම ඉන්න ඕනේ. ඉතින් අපි බලමු සෝරි. හරි මුලින්ම මම දෙන්නම් මෙහෙම කියන්නේ උගාක් කියන්නේ ගණිත කර්ම 2 3ක් විතර යූස් කරද්දී අපි ඕක තමයි පාවිච්චි කරන්නේ. මම සකල වරහන් දෙක ඇතුලේ 5 ධන 6 සකල වරහන් වහලා ඊට පස්සේ ධන 13 ගුණ 6 වෙන 4 දුන්නා. ඉතින් මේ විදිහට උත්තරයම අනිවාර්යෙන් එන්න ඕන 85 වනේ. හරි. ඒ විදිහට ඊට පස්සේ මම තව එකක් දෙන්නම්. 4 ගුණ කිරීම 6 බෙදීම 2. ඉතින් මේ කොයි විදිහට ආවත් එකම උත්තරේ එන්නේ. ඉතින් ඔයාලා ඒක පොඩ්ඩක් හදලා බලන්න. ඉතින් අනිවාර්යෙන් එන්න ඕන දෙවිදිහටම කරාම 12. ඉතින් 12 එන්න ඕන හරියටම පූර්ණ සංඛ්‍යාවක්. ඉතින් හරි. මම දන්නවා ස්පීඩ් වැඩි කතා කරන්න ඉතින් ඒකට සමා වෙන්න ඕන. මම හිතනවා තේරෙන්නේ නැති කියලා වීඩියෝ එක. ඉතින් ඒ වගේම වීඩියෝ හොඳ එකක් නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඒ වගේම කලින් වීඩියෝ එක බලන්න එක වටී වීවාට. ඉතින් හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි.